udah. Ya gusto na mayaman ko gitu. මේ මට පොඩ්ඩක් බලන්න ටැක් කැසට් එකක් කියනවා මේ. සාර්ථක කර ගැනීමට මූලික අනුග්‍රහය ලබා දුන්නේ අපේ මේ අයියා ගොඩක් පින් සිද්ධ වෙනවා. ඒ වගේම අපිට මේක සම්බන්ධ වෙන්නේ අපේ මේ මන්ත්‍රීතුමා කොස්තාරියේ ජනගමනක් දෙවි ස්ථිතිවන්ත වෙනවා. මේ අර සීටේ දිම කලින් සෙට් කරලා යන්නේ සීටේ. අකුරුත් සබ්ජෙක්ට් දාන්න. ආදම් කලින්. උඹලා ඊළඟ පාරේ යනකොට බලන් වරේලා මේ ඇත්තක්ම කණු කරනවා. සුදු හඳුන් හරි රත් හඳුන් හරි බලාගච්චිනවා. අයියෝ. කරුණේ බලාගෙන ඉන්නේ. එන කටිනවා අයිබෝ. අයිබෝ. එමයිදී මේ දකුණු පළාතේ කොල්ලෙක් තමයි මේ උණ මුලින්ම පටන් ගත්තේ ස්කූටර් පන්න කොල්ල. ඉතින් ඒ කොල්ලත් එක්ක එකතු වුණ කට්ටිය තමයි ඔක්කොම ඉන්නවා මෙතන 25 30ක් කිලෝ ඉන්නවා කට්ටිය. කට්ටිය එකතුලාදී යාත්‍රිකයෝ කියලා අපි කට්ටිය එකතු වෙලා මේ කාලකන්ණි දේශපාලනේ අපේ රට කාපු මිනිස්සු කරපු විනාශය අපේ අනාගත පරපුරට කරපු විනාශය පොඩ්ඩක් හරි ඉතින් අපේ හුස්ම පොදක් ආයි ගොඩ ගන්න පැල 6-700ක් හම්බුණා. අපේ මේ කට්ටිය එකතුලා කරපු දෙයක්. කට්ටිය මේ එකතුලා ඉතින් මේ සැරේ ගිහින් විල්පත්තුවේ අපේ හමුදාවේ නිලධාරීත් එක්ක එකතු වෙලා පැලට ඊට හිටවට දෙන්න කියලා කල්පනා. අපි ඊයේ තමයි කට්ටිය පිටත් උනේ දකුණු පළාතේ. ඒ ගමන් ඉතින් කොළඹින් ගම්පහින් ගනේ මුල්ලෙන් හැමදාම කට්ටිය එකතු වුණා. එකතු වෙලා ඊයේ රෑ මාරුවිල අපි ගත කරා දවස අපේ මధుසංක මන්ත්‍රීතුමාගේ අපේ සහෝදරයා. ඒගොල්ලෝ ගෙදර ඉඳලා දැන් ඉතින් උදේ කෑමත් අරගෙන ආයි පිටත් වෙන්න කියලා තමයි යන්නේ. එහෙනම් එහෙට ගිහින් හම්බෙමු ආයිබෝ. ආයිබෝ නේ. තාම පාඩම් කරන්නවද? Tonight there's something inside that I can't ignore. Oh, I feel it tonight. That look in your eyes got me begging for more. Oh, I feel it tonight. There's something inside that I can't ignore. Oh, I feel it tonight. That look in your eyes got me begging for more.
BS වලනේ. අමාරුයිනේ. රම්‍යා හොඳයි ඒක මම ඔක්කොම තමයි යන්න. අයියේ. Oh no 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 alagana මේ බ්‍රේක් කැලගනි මිනෝලයා උඹේ බයික් කැල කරගන්න බා සපොත් දෙක වැටේ. I feel it tonight. There's something inside that I can't ignore. Oh, I feel it tonight. That look in your eyes got me begging for more. Oh, I feel it tonight. There's something inside that I can't ignore. Oh, I feel it tonight. That look in your eyes got me begging for more. බයික් එක එරුණා කියන මොනවද කියන්නේ? කියන්න කිසි දෙයක් නෑ මචං. මේක තමයි ඇත්ත සිද්ධිය. මේ අපේ කොල්ල බල්ටි ගැව්ව වෙලේ ඒව නෑ යකෝ මගේ එකෙන්.
දෝ යුනේ ඔව් මත් දැක්ක गार्ड एक दुआ लेना මේ කලවල නැට්ටම් බිමට එකම කියලා ලංකාවේ වටේ ඉන්න මේ පැසිෆික් ස්කූටර් පදින යාළුවෙ එකම කියලා වටේට වැඩක් කරමින් ඒ වගේම අපි විනෝදයක් අපිට ආරම්භ කරන්න උත්සාහ කරා. මම දැන් මේ පෝස්ට් එකක් විතරයි ඊට පස්සේ මම මොන දෙක යාළුවෝ ගොඩක් මේ කතා වෙලා කමෙන්ට් කරලා අපි දෙයක් කරමු කියලා. ඉතින් ඊට පස්සේ නිගමේ මදුසංක සහ යන්තයි ගොඩක් මේකට උදව් උපකාර කරා. ඒ දෙන්නගේ මක පින්නිම යටතේ මේක ගොඩක් සාර්ථක කරගන්න ඉස්තුන්නේ. ඒ වගේම රටවටේ කොළඹ ගම්පහ මීගම කඳාල රත්කල කඩවත ඒ වගේ තරුණ පිරිසක් වෙලා අපි හැකි පමණින් ඊළ පැල 700ක් පමණ රෝපණය කරා. මේ අවස්ථාව ලබා දුන් උදව්දා පච්චමරත් අපි ස්තුතිවන්ත වෙනවා. ගාල්ල මාතර ඊට පස්සේ කොළඹ කඩවත මීගම ගම්පහ අපි දැකපු නැති යාළුවෝ මේ තමන්ගේ හදවතින් ඇවිල්ලා තමන්ගේ අතින් තෙල් ගහගෙන තමන්ගේ කාලය වැය කරලා රටට යම් සිද්ධියක් කරා. ඉතින් ඒක අනාගත පරපුරට ලොකු ආදර්ශයක්. ඒ වගේම තමයි අපි වෙනුවෙන් මේ කරේ මතු පරපුර වෙනුවෙන්. ඒ දේ හැම කෙනාටම හිතෙන්න ඒක හිතට අවංකවම හිතෙන කෙනා විතරයි ඒක කරන්නේ. ඉතින් ඉදිරියට මේ වගේම දෙයක් ඊට වැඩි ලොකු දෙයක් අපි කරන්න බලාපොරොත්තු තියෙනවා. මේ කට්ටිය එකම කියලා මේකට ලොකු දෙයක් කරන්න ශක්තිය ධෛර්ය ලැබෙන්න කියලා කියනවා. ඒ වගේම තමයි මේකට සහභාගී සීලුම තරුණයන්ට මගේ හෘදයෙන් ස්තුතිය පුදෙනවා. ආයිබෝන් සාර්ථකව ඉස්ත කරන්න සිද්ධ වුණා. අර ඇයින්නේ නෑනේ. අනුගේ සද්ද යනවනේ. අවුල නැහැ. ඒ සද්ද පොඩ්ඩ අඩු කර ඒ. ලංකාවේ වටේ ඉන්න ස්කූටර් පදින මේකක් ගන්නකෝ. දෙවම් බා. ඒ වරක් වෙන. අතනින් ඉඳලා ගන්න මම හරි.